करना भी अदर कैप्टन ब्राइज लाइव गेमिंग यूट्यूब चैनल लेकिन अलग एपिसोड डे करेंगे ना विला दिए ना इधर मांग हितना ना ओगलों ना मैं एपिसोड डे का कलिंग एपिसोड डे का हो गया मैं गोड़ा बाद का देवी के लिए इतनी मामा कलिंग एपिसोड डे का करा एपिसोड डे का क्यों है कलिंग वीडियोस डे का मामा रिकॉर्ड करा यूट्यूब चैनल कर दम मैं इतनी एक अलग उनका प्रतिजाग दिख बा एक अब तब मैं कनेक्शन ने के पिन ने का चेंज करेंगे ना आईपी ये का चेंज करा वो लोग तो कहूँ मत गेम यार लगना तो गान ने किए ने गन इतने इट अकाली मामा वीडियो का करा जी टू जी वेब पेज जग गन इतने एक अटा दें गोड़ा उनका प्रतिचार थी ना इगला इतने मटर दरकन हम बुना गोड़ा कट्टे कमेंट करा दीप्पा व्यूज दीप्पा इतने गोड़ा कट्टे बाला दीप्पा ये वीडियो का इतने थैंक यू सो मच इतने गोड़ा में स्तुति मैं भी दिया था कैप्टन प्राइस गेमिंग यूट्यूब चैनल आते का माते का इतने मैं भी दिया लेकर तुरा इन्होंने आटा इतने मैं वीडियो का पढ़ाकन का इन कैनल ने पिन ताऊ सब्सक्राइब करने तंगानी बार इन सब्सक्राइब करने योग्य मतलब मैं वीडियो का लाइक के का दान मतलब करने पर इतने योग्य मतलब मैं और तब इस हाट मगे वीडियो इस दाग हुआ मैं बालन अनिवार्य सब्सक्राइब बटन के हाथ इतने बेल आइकन ने क्लिक करने राइट ऐ रंगे इतने अभी अद कथा करने देखने को डब बालमु अद मम्मा को बोलने के लिए देने आने कोमद ना मुलीम मंग के लिए देने आने फीवर फीवर के नाता मंगल द कथा करने हाल इतने गोड़ा कट्टे बोलना आहाना गोड़ा कट्टे रहा हाल ने देखा लती है ना वा फीवर की है ना वचन है मुखाग्नि में फीवर किया ने किया इतने फीवर किया ना दे इतने गोड़ा इकने ऑनलाइन ट्रेडिंग है क्या ऑनलाइन बिजनेस मार्केट टेके इतने ऑनलाइन साली होए ना तंग वाले गोड़ा कथा में देता हूँ मैं फीवर किया नहीं इतने फीवर एक कथा गोड़ा कोबर उनका खाली ऐसे फ्रीलांसिंग किए ना दे साहा इधर बस तब ऑनलाइन मार्केटिंग ये बगे देवा गुड़ा कथा करना बहुत मलगिंग के लिए इधर लगी है ना कि ना फिर इधर गुड़ा क्लियर बचने का मैं ये वाई थिंग अदर कथा करने ने फीवर क्या ना इधर कोहो में द फीवर फीवर क्या ने मौका द फीवर वाली करना पुलवान देवल मनवा द साहा फीवर अकाउंट का निवेश दिवा हदागर ने कोहो में द किए मैं वीडियो बात बनाना मैं वीडियो बात बना रहा हूँ ना सब्सक्राइब करना तब तक क्या नहीं पा अभी हम वीडियो रहा राइट इतने मुझे मैं क्या नॉन है फीवर फीवर क्या नहीं इतने मैं वैन कोटा लोग है गुड़ाक देने पाविची का मैं लोगों प्लेटफॉर्म है लाकि दिन मैं प्लेटफॉर्म में के अनंत अप्रमाण ऑनलाइन साली होए ना इतने फीवर वाले मंग मुली में क्या ना फीवर क्या ने मुकाब दिया है फीवर क्या ने का प्लेटफॉर्म में का क्या क्या ने एक तैनाप अभी हम एक बहुत सारे लोग की बात एक तैनाप ये तैना ओपन वाला दिन है क्या ने ये तैना व्यूक्त वाला तीन ने तमंट तीन हैकियावन अनेक तार මට මෙන්න මේ මේ හැකියාවන් තියෙනවා ඕගොල්ලෝ කැමති කියන්නේ මට කියන්නේ උදාහරණයක් විදිහට මට Photoshop පුළුවන් මට 3D Max පුළුවන් මට animation පුළුවන් කියලා මම අනිත් කටිය මගේ audience එකට කියනවා මට මෙන්න මේ මේ දේවල් පුළුවන් කියලා ඉතින් ඕගොල්ලොන්ට කියන්නේ මගේ කියන්නේ එතන ඒ වට එන customers වල ඒ හා සම්බන්ධ මොකක් හරි වැඩක් කරගන්න තියෙනවනේ කියන්නේ logo design එකක් වෙන්න පුළුවන් 3D animation ने काट करने बुलान 3D max से तो मार्क करे आटा करे गने बड़ा को मार्क करे दिया ने बुलो इतने अन्य ये वाके वैधक टा ऐना एक ऐन customers द्वारा मैं काटती है क्यों एक ऐने ये हाँ related संबंध वैधक करने employees बगे एक ऐने freelancing करना आएगे एक गोल्लों टा देखा connect करना मध्यस्थान है तमाय में fever किया ने इतने fever किया ने का काटे के बलों employees लगे बैठते हैं क्या ने freelancing करना के पत्ते बलवोत इतना मन होंडे platform में का क्योंकि जब मैंने मैं platform में के क्या ने थमांड क्या ने थमांगे तीन ना देवाल मुझे लोग है ना क्या ने एक दाना पे लंका वगैरह का तो लंका या फिर एक आप कार्डियर दम है क्या ने इतना communication कार्डियर के लिए communication के आप photoshop करना के लिए इतना इतने एक सीमा आवेन्ने और आगे गमटे बिताए और खड़े दाना वापस आ गया डे बिताए नमूत मैं फीवर के इन प्लेटफॉर्म में के दम्मड़ बसे मुल लो के मा इकर ऑनलाइन इकर नेटवर्क के विकल्प संबंध वाला यार ने इतने और आगे दिन है कि आवाज मुल लो के मा प्रसिद्धि ये बात तो ना इतने अनेक पत्र का तो कस्टमर्स में भी दिया था यार टा वैधक कर करना गमे का डेट अभी तक नियन ने नहीं तो हुआ गिद्� ඕන තරම් කියන්නේ ඔයාලට කැමති විදියට හදව ගන්න පුළුවන් chance එකක්
තියෙනවා ඉතින් කරගන්න පුළුවන් චාන්ස් එකක් තියෙන තරම් තමයි මෙන්න මේ ෆීවර් කියන්නේ. රයිට් අපි ඉතින් පොසිබිලිටිස් ගැන කියන්නේ දෙපැත්තම තියෙන දේවල් ගැන කතා කරලා දැන් අපි බලමු මේ ෆීවර් වලින් ඔයා කොහොමද ඔන්ලයින් සල්ලි හොයන්නේ කියලා. රයිට් අපි බලමු එම්ප්ලොයි කෙනෙක් විදිහට, ඒ කියන්නේ ෆ්‍රීලාන්සින් කරන කෙනෙක් විදිහට ඔන්ලයින් සල්ලි හොයන්නේ කොහොමද මෙන්න මේ ෆීවර් වලින්. රයිට් මම ඉස්සෙල්ලා උදාහරණයක් කිව්වා, ඔයාට ෆොටෝෂොප් පුළුවන් වෙන්න පුළුවන්, 3D Max පුළුවන් වෙන්න පුළුවන්, animation පුළුවන් වෙන්න පුළුවන්, data entry, ඊට පස්සේ තව presentation, ඊට පස්සේ skill writing, ඊට පස්සේ article writing, අපි ඔන්න ඔය set එක ගැන කතා කරගන්න. ඉතින් ඔන්න ඔය දේවල් පුළුවන් කෙනෙකුට ඔයා විස්තරයක් ලියනවා Fiverr එකේ, ඔයා කියන්නේ post එකක් වගේ දානවා කියලා හිතමුකෝ. ඒවට කියන්නේ gigs කියලා. ඉතින් මේ post gig එකක් දානවා ඔයා, ඔයාට ෆොටෝෂොප් පුළුවන්, ඔයාට ෆොටෝස් එඩිට් කරන්න පුළුවන් කියලා එහෙම දාලි කරලා ඔයා කියනවා මට මෙන්න මේ දේවල් මේ මේ විදිහට ඇනලයිස් කරලා හොඳ ලෝගෝස් ඩිසයින් කරන්න පුළුවන්, මෙන්න මේවයි මම කරපු ඩිසයින්ස් කියලා ඔයාට ඒ කියන්නේ සාම්පල්ස් දාලා ඒ ගිග් එක නිර්මාණය කරලා ලෝකෙට ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් ලෝකේ ඉන්න කස්ටමර්ස්ලා, ඒ කියන්නේ ඔයාගේ, ඒ කියන්නේ ලෝගෝ එකක් හදාගන්න ඉන්න කස්ටමර් කෙනෙක් ඔයාගේ ගිග් එක දැකලා, ඒ කියන්නේ ඔයාගේ ප්‍රොෆයිල් එකේ තියෙන ගිග් එක දැකලා ඉවර වෙලා ඔයා ගාවට එනවා, ඔයාට මැසේජ් එකක් දාලා අහනවා මට මෙන්න මේ වගේ ලෝගෝ එකක් හදාගන්න ඕනේ, මට කොහොමද කරගන්න පුළුවන් කියලා. එතකොට ඔයාට තියෙන ප්‍රධානම ස්කිල් එකක් වෙන්න ඕනේ ඒ එම්ප්ලොයි, ඒ කියන්නේ ඒ කස්ටමර් එක්ක කමියුනිකේට් කරගන්න පුළුවන් හැකියාව. ඒ කියන්නේ එයා ඉංග්‍රීසි බොහෝ දුරට ඉංග්‍රීසි වලින් තමයි මේ ටයිපින්, ඒ කියන්නේ කමියුනිකේෂන් එක වෙන්නේ. ඉතින් එයාට හිත ඇදෙන විදිහට, ඒ කියන්නේ තමන්ගේ කස්ටමර් තමන් ළඟට ඇදිලා එන විදිහට එයාත් එක්ක කතා කරන්න පුළුවන්. කතා කරන කියන්නේ වචන නෙමෙයි, එයාට ටයිප් කරලා එයාට යවන මැසේජ් එක එයාගේ හිත ආකර්ෂණය වෙන විදිහට තියෙන්න ඕනේ. ඉතින් ඒක තමයි ප්‍රධානම දේ මේ ෆීවර් වල. මොකද ඔයා නිකන් කෙනෙක්ගින් දෙයක් කොපි කරලා අනිත් කෙනාට ඉදිරිපත් කරලා ඒක හරියන්නේ නැහැ. ඔයා ඔයාට ආවේනික වෙච්ච විදිහට කතා කරන්න ඕනේ. කියන්නේ ඒ වෙලාවේදී ඔයා හිතන්න ඔයා කාට හරි මැසේජ් එකක් ගහනවා කියලා, ඒ එන මැසේජ් එකට රිප්ලයි කරනවා කියලා. අන්න ඒ වගේ තමයි මෙතනත් එයා එවන මැසේජ් එකට හොඳ පොසිබල්, ඒ කියන්නේ පොසිටිව් රිප්ලයි එකක් යවන්න ඔයාට හැකියාවක් තියෙන්න ඕනේ. රයිට්. ඉතින් අන්න ඕක තමයි අපි ෆීවර් ගැන කෙටියෙන් කිව්වොත් බොහොම සරල දෙයක්. ඔයාට හොඳ ඔන්ලයින් මාකට් එකක් හදාගන්න පුළුවන් හොඳ ප්ලැට්ෆෝම් එකක් තමයි මේ ෆීවර් කියන්නේ. රයිට්. අපි බලමු දැන් ෆීවර් account එකක් නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා. රයිට්. අපි යමු මේ තියෙන මගට ස්ටොප් එක. රයිට්. මම Firefox එකේ ප්‍රයිවට් බ්‍රවුසර් එකක් දාලා දෙන්නේ. ඉතින් Google එකේ Chrome එකේ වලුත් incognito එක. රයිට්. අපි මේ කියමු Fiverr. රයිට්. connection පොඩකින්න. රයිට්. connect කරගත්තා. රයිට්. Fiverr මෙන්න මේක තමයි Fiverr එකේ ඒගොල්ලෝගේ ප්‍රධාන වෙබ්සයිට් එක. ඉතින් මේකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට ඉන්ටර්ෆේස් එක කියන Fiverr එකේ ඉන්ටර්ෆේස් එක දකින්න හම්බෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේකෙන් ඔයාට ලින්ක් කරගන්න පුළුවන්, ඒ කියන්නේ ඔයාගේ account හදාගන්න, ඊට පස්සේ මේකේ තියෙන දේවල් බලාගන්න. ඉතින් අපි පල්ලෙහාට යනකොට ඔයගොල්ලන්ට පේනවා ඇති popular professional services කියලා තමයි ඉතින් මේකේ තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ මේකේ මොනවද වැඩිපුරම යන services කියලා තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේකේ වැඩිපුරම යෙදෙන services ඔයගොල්ලන්ට දැන් මෙතන බලාගන්න පුළුවන්. logo design තියෙනවා. ඉතින් ඊට පස්සේ WordPress තියෙනවා. ඉතින් WordPress කියන්නේ ගොඩක් කලාවට ලේසියෙන් වෙබ්සයිට් හදාගන්න පුළුවන් platform එකක් තමයි WordPress කියන්නේ. ඉතින් ඒ කියන්නේ Tamanta මේ කියන්නේ Word සාමාන්‍යයෙන් අපි වෙබ්සයිට් එකක් හදනකොට coding වලින් තමයි. ඒ සාමාන්‍යයෙන් අපි coding කරලා තමයි වෙබ්සයිට් එකක් හදන්නේ. නමුත් WordPress එකේදී එහෙම නැහැ. coding නැතුව without coding අපිට බොහොම ලේසි විදිහට වෙබ්සයිට් හදාගන්න පුළුවන් ක්‍රම තමයි WordPress කියන්නේ. ඉතින් මේ WordPress වැඩ කරනවා ඉන්නවා. ඊට පස්සේ voice over, ඒ කියන්නේ ඔයාලට voice clip හදලා දෙන අය, copyrighted voice clip හදලා දෙන අය ඉන්නවා මේකේ. ඊට පස්සේ whiteboard, ඒ කියන්නේ ඔයාලට whiteboard එකේ දැන් ඔයා හිතන්න ඔෆිස් එකක ගිහිල්ලා මොකක් presentation එකක් කරන whiteboard එකේ ඒ කියන්නේ audience එකත් එක්ක engage වෙන විදිහ ගැන ඒකේවත් කියලා දෙන අය ඉන්නවා මේකේ.
ඉතින් ඊට පස්සේ සෝෂල් මීඩියා පැත්තේ ඉන්නවා, SEO කරන අය, ඒ කියන්නේ ඇනලිසිස් කරන අය ඉන්නවා. ඒ කියන්නේ ඔයාගේ මොකද channel එකක්, website එකක්, ඒවා SEO කරන ඒ විදිහව, ඒ කියන්නේ ගොඩක් දේවල් තියෙනවා. ඒ කියන්නේ ගොඩක් පැතිවලින් professional වෙච්ච අය මේක ඉන්නවා. ඊට පස්සේ data entry, book covers හදන අය, translations, illustrations, ඉතින් මේ මේ විදිහට ගොඩක් ගොඩාක් ලොකු platform එකක් ඉතින් මේ Fiverr එකේ තියෙනවා. right අපි යමු දැන් Fiverr ගැන අපි කතා කරලා. දැන් මේ තමයි Fiverr site එක ඔයගොල්ලන්ට මම කිව්ව විදිහට. right ඊට පස්සේ අපි යමු Fiverr එකට join වෙන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඔයාට ඔයාටම personal account එකක් හදාගන්න කොහොමද කියලා අපි දැන් බලමු. right මෙතන උඩ වම් පැත්තේ දකුණු පැත්තේ කොනේ තියෙනවා join කියලා button එකක්. අන්න ඒක ක්ලික් කරන්න. ඔයාට දැනටමත් Fiverr account එකක් තියෙනවා නම් sign in ගිහිල්ලා log වෙන්නයි තියෙන්නේ. right මම දැනට join account එකට යනවා. right මෙතන තියෙනවා ඔයගොල්ලන්ට කොටස් දෙකක්. මේකේ තියෙන්නේ ඔයාට Google account එකකින් ඔයාට Fiverr account එක හදන්න පුළුවන්, නැත්නම් Facebook account එකකින් Fiverr account එක ඔයාට හදාගන්න පුළුවන්. ඒ විදිහට link කරලා නැත්නම් වෙනම ඔයාට sign in කරන්න, ඒ කියන්නේ වෙනම Fiverr එකටම account එකක් හදාගන්න පුළුවන්. මෙතන පල්ලෙයා, ඒ කියන්නේ පල්ලෙයා email address එක ගහලා ඒ විදිහට ගියාම දැන් මම දැනට මම ඒකට join වෙලා යනවා. ඒ කියන්නේ Fiverr එකට personally Fiverr විතරක් තියෙන account එකක් හදාගන්න තමයි මම දැන් යන්නේ. right මගේ කලින් එකක් තියෙනවා මගේ වෙන ඉමේල් ප්‍රයිමරි මගේ සෙකන්ඩරි ඉමේල් එකක් තුන මම දැන් ඒක දෙනවා. right ඊට පස්සේ choose a username කියලා තමයි ඒක මුලින්ම ඔයගේ ඉමේල් එක දෙන්න ඕනේ. ඊළඟට මෙතනින් ඔයගේ username එකක්, ඒ කියන්නේ ඔයාට Fiverr එකට login වෙන්න මොකක් username එකක් ඕනේ. එතකොට මම ඒකට ගන්නවා මගේ කොහොමද චමිත් 1 කියලා. මේක ඔයාටම unique වෙන්න ඕනේ. ඒ කියන්නේ කවවාගේ තව දැන් මම මගේ වෙන නමක් මොකක් හරි තියනවා නම් ඒක එහෙම තියෙන බෑ. මොකක් හරි ඔයාටම යුනික් වෙච්ච නමක් තියෙන්න ඕනේ. ඊට පස්සේ පාස්වර්ඩ් එකට අපි අපි මේ විදිහට ගහමු පාස්වර්ඩ් එක. right හරි මුලින්ම කියන්න ඕන දේ තමයි Fiverr account එකක් වා, ඒ කියන්නේ බොහොම ලේසි මේක Fiverr account එකක් හදාගන්න එක. මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලට email address එකක් මේකට දෙන එක. ඊළඟට password username password දෙන එක. username password දෙනකොට ඔයා මුලින්ම කරන් මතක තියාගන්න ඕනේ ඔයාට unique වෙච්ච නමක්. ඒ කියන්නේ ඔයාගේ gaming IGN එක ඒව නෙමෙයි. ඔයා කියන්නේ person මේක business platform එක. ගොඩක් අය trust, ඒ කියන්නේ විශ්වාසය මත වැඩ කරන කට්ටිය තමයි ගොඩක් මෙතන ඉන්නේ. ඒක නිසා අනිවාර්යෙන් ඔයාගේ ඇත්ත තොරතුරු දෙන්න ඕනේ මේකට. මොකද ඔයා මේකට ඇත්ත දේවල් කියන්න, ඒ කියන්නේ ඇත්ත දේවල් ප්‍රදර්ශනය කරන්න ඔයාගේ කස්ටමර් බේස් එක, ඒ කියන්නේ ඔයාව විශ්වාස කරනවා. ඒ කියන්නේ ඔයාට බය නැතුව ඔයාට ඕඩර් එකක් දෙන්න පුළුවන් තත්ත්වයක් මේ ඇත්ත දේවල් කියන එකෙන් ගොඩක් ඇති වෙනවා. ඒක නිසා අනිවාර්යෙන් එක්ක ඔයාගේ කම්පැනි නේම් එකක් වෙන්න පුළුවන්. ඒ කම්පැනි නේම් එක දෙන්න, නැත්නම් ඔයාලේ පර්සනල් නමක් තියෙනවා නම් ඒ පර්සනල් නම දෙන්න අනිවාර්යෙන්ම. මොකද වෙන නම් දුන්නාට පස්සේ ඒක ඔයාලා පසුබාලනවා, ගැටලුවක් ඇති වෙන්න පුළුවන් ඕඩර්ස් එන්න තියෙන පටන් ගත්තාම. right ඉතින් ඒක තමයි පළවෙනි ස්ටෙප් එක. ඊමේල් ඇඩ්‍රස් එක දුන්නා, user name එක දුන්නා, password එක දුන්නා. ඊට පස්සේ ඔයාට active කරගන්න පුළුවන්. ඊමේල් ඇඩ්‍රස් එකට account එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි කාරණාව තමයි මෙන්න මෙතන ඔයාට උඩ පේනවා මේ මගේ නමට you need to activate your account. මගේ gmail address එක දෙනවා. ඊට පස්සේ මේක gmail account එකට ගිහලා මේක active කරගන්න ඕනේ. ඉතින් මේකට active කරගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම gmail එකට log වෙලා ඔයා මේක activate කරගන්න ඕනේ. right අපි දැන් යමු gmail එකට. ආරයි
අපි ජිමල් එකට ලොග් වෙනවා. ඊට පස්සේ ජිමල් එකට ලොග් වුණාට පස්සේ මෙන්න මේ විදියට FIFA account එකේ දැන් ඔයාලා පේනවා ඉතින් මාගේ මේ second email එක. FIFA account එකේ මෙන්න මේ විදියට එකක් ඇවිල්ලා තියෙනවා email එකක්. ඒ email එකේ තියෙනවා you are almost there, just confirm your email. ඉතින් ඊට පස්සේ ඒකට ගිහිල්ලා activate your email කියන මෙන්න මේ button එක click කරන්න. එතකොට ඔයාව කෙලින්ම ඔයාගේ FIFA page එකට ගිහිල්ලා ඔයාගේ account එක මෙන්න මේ විදිහට account successfully activated. Hey, this is a great time to edit your profile. Right. මෙයා ඊළඟට කියන්නේ මුලින්ම මේකට මොකක්වත් කරන්න කලින් ඔයා මුලින්ම යන්න ඕනේ ඔයාගේ profile එකට. ඉතින් මෙන්න මෙතන කොනේ ඔයාගේ මේ දැන් නම් මේ මුල් ලකුණ තමයි මෙතන මගේ තියෙන K කියලා. Right. ඉතින් ඒකට ගිහිල්ලා ඒකේ තියෙනවා මෙන්න මෙතන උඩම profile කියලා එකක්. Right. ඒකට profile එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන ඔයාගේ ප්‍රොෆයිල් එක. රයිට්. මෙන්න මේ ටික තමයි වැදගත්ම දේ. ඔයාට හොඳටම අහගෙන ඉන්නවා නම් මොකද FIFA account එකක් හදන එකේ ප්‍රධානතම දේ මෙන්න මෙතනයි වෙන්නේ. මොකද ඔයා ඊමේල් එකයි user name password දීලා FIFA account එකක් හදාගෙන ඒක activate කරගත්තら වැඩක් නැහැ. මෙන්න මේ ටික අනිවාර්යෙන් ඔයා follow කරලා මේ ටික ඔයාගේ හදාගන්න. මේක මත තමයි ඔයාට හම්බෙන orders depend වෙන්නේ. Right. මුලින්ම කරන්න ඕනේ ඔයා මෙන්න මෙතන photo එකක් දාගන්න. ඔයාට කැමති photo එකක් ඒ කියන්නේ කැමති photo එකක් කියන්නේ ඔයාගේ personal එක කියන්නේ ඔයාගේ face cut තියෙන photo එකක් දාගන්න නම් වැඩි හොඳයි. මම දැනට photo එකක් දාගන්න යන්නේ නැහැ. ඉතින් මෙතනට ඔයාගේ photo එකක් දාගන්න. photo එකක් දාලා what is your story in one line. ඉතින් ඔයා මෙතනට නියන් ඔයාගේ නියන් ඒක කියන motto එකක් කියලා කියන්නේ ඔයාගේ ආදර්ශ පාඩම් මොකක්ද තියෙනවා නම් නැත්තම් ඔයාගේ නියන් අරගෙන කොහොමද කියන්නේ ඒ කියන්නේ ඔයාට ආවෙනික වෙච්ච මොකක් හරි වදන් පෙළක් තියෙනවා නම් ඒක මෙතනට ගහන්න පුළුවන්. රයිට්. ඊට පස්සේ මම දෙනවා my life is my life is ගහන්න. රයිට්. ඊට පස්සේ මෙතන ෆ්‍රොම් ශ්‍රී ලංකා කියලා තියෙනවා. ඒක අනිවාර්යෙන් ඒ විදිහට තියන්න. මෙම්බර් සෙන්ස් මෙම්බර් කෙනෙක් උනේ කවද්ද කියලා දැන් මෙතන තියෙන මාසෙ අවුරුද්දයි. ඊට පස්සේ මෙතන තියෙන ප්‍රොෆයිල් ඉන්ෆර්මේෂන් වල tell us a bit about your need and get customized recommendations. Right. ඊට පස්සේ which options best describe you. ඒ කියන්නේ ඔයා ඔයා මොන වගේ කෙනෙක්ද කියලා තමයි මෙතන අහන්නේ මුලින්ම. ඒ කියන්නේ මෙතන තියෙනවා I own a business. ඒ කියන්නේ ඔයාලා මොකද business එකක් තියෙනවද? නැත්නම් ඊළඟට අහනවා freelancer කෙනෙක්ද? ඊට පස්සේ නැත්නම් ඔයා employ කෙනෙක්ද? ඔයා කවර වැඩ කරන කෙනෙක්ද? ඊට පස්සේ I work at an agency. ඒ කියන්නේ මොකද agency එක වැඩ කරන කෙනෙක්ද? නැත්නම් FIFA for personal needs. ඒ කියන්නේ ඔයාගේ personal need එකට FIFA හදාගෙන කෙනෙක්ද කියලා. ඒ කියන්නේ ඔයාගේ වැඩ කරගන්න FIFA එකෙන් orders ගන්න කෙනෙක්ද කියලා තමයි ඒ අහන්නේ. රයිට්. මම දැනට මෙතන ගහනවා I'm an employee කියලා ගහන employee. රයිට්. ඊළඟට අහනවා what best describe to the stage of your workplace or business. රයිට්. ඊට පස්සේ මම මොන ඒ කියන්නේ මම වැඩ කරන කෙනෙක් ඊට පස්සේ එයා අහනවා මොන සයිඩ් එකෙන්ද ඔයා වැඩ කරන්න කියලා. ඊට පස්සේ අපි එතන දෙමු strong industry presence මම මේක දෙනවා establish. ඊට පස්සේ which industry does the workplace or business belong to you. network equipments and systems මම එහෙම දෙනවා මම network විදිහට වැඩ ගන්න. ඉතින් මම network equipments and system කියලා දෙනවා. ඊට පස්සේ how many people work at your company. රජයේ මගේ company එක විදිහට තමයි මෙතන යන්නේ. ඉතින් ඒකේ මම workers ලා සාමාන්‍ය 100ක් 500ක් අතර දීලා
දානවා. ඉතින් කම්පැනි නේම්ස් ඒවා ඔයාලට කැමති විදිහට දාගන්න පුළුවන්. මම ඉතින් ඒක කියලා මම නෝමල් උත්තර ටික දෙනවා. ඉතින් ඔයාගේ ඒ කියන්නේ මෙතන මම එහෙම දුන්නට ඔයාගේ පර්සනල් දේවල් ඒ කියන්නේ අනිවාර්ය දේවල් දැන් කියනවා මොකක් හරි කම්පැනි එකවා දැන් හිතන්නකෝ ඊසොෆ්ට් කියලා. ඊසොෆ්ට් එකේ වැඩ කරන ඊසොෆ්ට් කියලා ගහන්න ෆෝන් නම්බර් එකක් තියෙනවා නම් ප්ලස් 940 777 458 85 කියලා. ඉතින් අන්න වගේ මොකක් නම්බර් එක ඒ කියන්නේ ඔයාගේ තියෙන නම්බර් එක ගහලා මේක සේව් කරන්න. ඒ විදිහට ගියොත් නැත්නම් ෆ්‍රීලාන්ස් කෙනෙක් විදිහට ගියොත් ඒ කියන්නේ දැන් මම ඕවන් වලට පෙන්නන එම්ප්ලොයි කෙනෙක් විදිහට ගියොත් මේක දැන් ෆ්‍රීලාන්ස් කෙනෙක් විදිහට ගියොත් මෙතනින් ගිහලි ඔයාලා which industry does work place or business belong to you ඒ කියන්නේ ඔයාගේ මාර්ග දෙන්න තියෙන්නේ ඒක එච්චරයි. ඊට පස්සේ සේව් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මම කම්පැනි එක වැඩ කරනවා නම් මේ කම්පැනි විස්තරات අනිවාර්යෙන් දෙන්න. මොකද ඒක ඔයාගේ ට්‍රස්ට් ඕවර්නස් එකට ගොඩක් බලපාන. ඒ කියන්නේ අනිත් මිනිස්සු ආව ට්‍රස්ට් කරන එක ගැන ට්‍රස්ට් කරන එකට ගොඩක් බලපානවා. රයිට්. අපි ඒක අපේ ෆ්‍රීලාන්සර් කියලා දිනා මම ඒක සේව් කරනවා. චේන්ජස් සේව්. රයිට්. ඊට පස්සේ ඔයාලට කරන්න තියන්නේ මේකේ පහල ආඩ තියෙනවා වැදගත්ම දේවල් තමයි මෙන්න මේ description, languages, test takens, ඊට පස්සේ link accounts, skills, education, certification අනේ දේවල් ඇඩ් කරන එක. රයිට්. මම මුලින්ම කියවන්නේ description එකට. description එකට ඔයාලා මේකට description එකක් දාන්න ඕනේ. ඔයාගේ own description එකක්. ඒ කියන්නේ ඔයා මොකක් සම්බන්ධවද fever එකේ වැඩ කරන්නේ? ඔයාට ඔයාගේ තියෙන දේවල් මොනවද? ඒ කියන්නේ ඔයා මොන වගේ criteria එක මොන වගේ දේවල්ද ඔයා පාවිච්චි කරනවා? photoshop කරනවා නම් ඔයා logo designing, ඊට පස්සේ photo editing, photo re-enhancing අනේ වගේ දේවල් ඔයා කරනවා නම් අන්න ඒ දේවල් තමයි මෙතන දාන්න ඕනේ. ඔයා මොන වගේ platform එකක වැඩ කරන කෙනෙක්ද කියලා description එකකින් දාන්න ඕනේ. right. ඊට පස්සේ ඊළඟ කාරණාව තමයි languages. languages වල දේවල් තමයි basic අපි english තමයි ගොඩක් වෙලාවට මේක use කරන්නේ. ඔයාට වෙන පිටකට භාෂාවක් තියෙනවා. ඒ කියන්නේ hindi පුළුවන් නම් demala පුළුවන් නම් අනේ දේවල් මෙන්න මේකට add කරන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ දේ තමයි මෙන්න මේ test taken කියන එක. මම ඒකට එන්නම් අන්තිමට. ඊළඟට link accounts. link accounts එකේ මේක facebook, google ඔයාලට දෙන link accounts. ඒ කියන්නේ හැම එකක් මොකද මේක ඔයාලා personal use කරන account එක. මේක ඔයාටම කියලා හදාගන්න account එකක්. ඒක නිසා මේකට පුළුවන් තරම් ඔයාගේ මෙන්න මේ තියෙන accounts තියෙනවා නම් පුළුවන් තරම් මේවා link කරලා තියාගන්න. මොකද ඒක ඔයාගේ security පැත්තට හොඳයි. අංක 1 security පැත්තට හොඳයි. අංක 2 මං කියව trust over දෙනස් එක. ඒ කියන්නේ අනිත් මිනිස්සු ආව විශ්වාස කරන එකට ඒක ගොඩක් බලපානවා. right. ඊළඟ දේ තමයි skills. ඔයාලට දෙන skills මොනවද? ඉතින් ඒකේ ඔයාලට photoshop පුළුවන් දේවල්, 3D animation, skill writing, article writing, data entry. ඒ දේවල් වලට skill තියෙනවා නම් ඊට පස්සේ fast writing, ඊට පස්සේ listening and writing, ඊට පස්සේ තමයි ඔයාලට තියෙන skills. අනේ වගේ ඔයාලට තියෙන skill ජාති තියෙන හැම එකක්ම මේකට එන්ටර් ගන්න. මොකද ස්කිල් ජාති වැඩි වෙන්න ඔයා කියන්නේ බොරු ස්කිල් නෙමෙයි. ඔයාලට තියෙන ඇත්ත ස්කිල්ස් දාන්න. ඔයාලට තියෙන ඇත්ත ස්කිල්ස් මේකට වැඩි වෙන්න අරිත් මිනිස්සු ඒ දේවල් කියවනවා. එතකොට යා බලාපොරොත්තු දැන් යා හිත දැන් කස්ටමර් කෙනෙක් ඔයා ගාවට ඇවිල්ලා කරලා ඔයාටකින් අහන يعني එයාට කරගන්නවා data entry part එකක්. ඒ data entry part එකේදී එයා ගොඩක් බලාපොරොත්තු වෙන්නේ animation සහිතව chart ඒ කියන්නේ chart දේවල් ඇතුළත් කරලා animation එක ඕන නම් එයා ගොඩක් බලන්නේ animation part දන්නේ කෙනෙක්, data entry කරන්න පුළුවන් කෙනෙක්. ඒ වගේම තමයි ඒ කියන්නේ presentation MS PowerPoint ඒ field එකේ ඉන්න කෙනෙක් තමයි යා ගොඩක් බලන්නේ. ඉතින් ඔයාලට ඒ හැමදේම පුළුවන් නම් ඔයයි හැමදේම මෙතන දාලා තියෙනකොට එයාට ඒ හැමදේම කියවලා right මෙයා තමයි person කියලා එයා select කරලා ඒක ඒ මේක ඔය order එක ඔයාලට දෙනවා. ඊට පස්සේ education. ඔයා දැනට කොච්චරක් educated ද අනේ දේවල් මෙතනට දාන්න. ඒ කියන්නේ high school වෙන්න පුළුවන් all levels A levels කරලා ඊට පස්සේ diploma, degree, certificate levels ඒ හැමදේම මේකට දාන්න. ඒ කියන්නේ ඔයා හිතන්න එපා ඔයා දැන් ඔයා photoshop ගැන ඒ කියන්නේ photoshop කරනවා හිතාගෙන fiber account එකක් හදලා ඉවරලා ඔයාට තියෙන network degree ගන්න නම් ඔයා network degree එක මේකට නොදා ඉන්න එපා. මේකට අනිවාර්යෙන් network degree එක දාන්න. ඒ කියන්නේ
ඔයා ඔයාගේ එඩියුකේටඩ් පැත්ත හැමදේම මේ එඩියුකේෂන් කැටගරියකට අනිවාර්යෙන් ඇතුළත් කරනවා. ශිෂ්‍යත්ව පාස් වෙන්න පුළුවන්, ඒ ශිෂ්‍යත්ව පාස් වෙච්ච එකත් මේකට ඇතුළත් කරන්න අනිවාර්යෙන්ම. රයිට්. ඊට පස්සේ සර්ටිෆිකේෂන්ස්. ඔයාගේ සර්ටිෆිකේෂන්, මේ සර්ටිෆිකේෂන් කියලා තියන්නේ ඔයා දැන් හිතන්නකෝ, මම උදාහරණයක් ඉදිරි ගන්නම්. සිස්කෝ නෙට්වර්කින්, සිස්කෝ නෙට්වර්කින් එකේ ඔයා සර්ටිෆයිඩ් වුණොත් CCNA එකේ, ඒ කියන්නේ CCNA එක තමයි සිස්කෝ එකේ පළවෙනිම තියෙන කෝස් එක. ඔයා CCNA එකේ සර්ටිෆයිඩ් වුණාට පස්සේ මේකට සර්ටිෆිකේෂන් එක ඇඩ් කරලා, يعني අපි ඇඩ් නියෝ යමුකෝ මේකට Cisco certificate of award CCNA කියලා ගහනවා. ඊට පස්සේ certificate from Cisco කියලා ගහලා මේකට 2019 දෙන්නා. ඔන්න ඔය විදිහට ඇඩ් කරන්නයි තියෙන්නේ. බොහොම ලේසියි. ඒ කියන්නේ ඔයා මොකක්, ඒ කියන්නේ ඔයා කරන් කරලා තියෙන දේවල්, ඒ කියන්නේ ඔයා certified වෙලා තියෙන දේවල් මේකට ඇඩ් කරන්න තියෙන්නේ. දැන් ඔය විදිහට තමයි ඒ ටික කම්ප්ලීට් කරගන්නේ. ඊට පස්සේ මම දැන් කිව්වා ඊට කලින් ටෙස්ට් ටේකන් කියලා එකක්, මම මේක අන්තිමට කතා කරනවා කියලා. ටෙස්ට් ටේකන් කියන්නේ ෆිවර් එකෙන් ඔයාට දෙන ටෙස්ට් වගේක්. ඉතින් මේ දේවල් කරන් අපි යමු එකට ඉස්සෙල්ල ටේක ටෙස්ට්. රයිට්, මෙන්න මෙතන තියෙනවා ඔයාට ටෙස්ට් ගොඩක් දේවල්. ඊට පස්සේ ඔයාට හිතනවා ට්‍රාන්ස්ලේෂන් ස්කිල් තියෙන කෙනෙක් කියලා, ඔයාට විවිධ භාෂාවලට ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන් කියලා. එතකොට මෙයා තියෙනවා, මෙයාගේ ස්කිල් ටෙස්ට් තියෙනවා ඉංග්ලිෂ් ටු ස්පැනිෂ්, යුකේ වර්සස් යුඑස් ඉංග්ලිෂ්, රෂියන් ටු ඉංග්ලිෂ්, ස්පැනිෂ් ටු ඉංග්ලිෂ්, ඉංග්ලිෂ් ටු ෆ්‍රෙන්ච්, ෆ්‍රෙන්ච් ටු ඉංග්ලිෂ්, ඉංග්ලිෂ් ටු ඉටාලියන්, ඉටාලියන් ටු ඉංග්ලිෂ්. ඒ කියන්නේ දෙපැත්තටම මාරු කරගෙන ඔයාට කන්වර්ට් ට්‍රාන්ස්ලේෂන් ස්කිල් තියෙනවා නම් ඉතින් මෙන්න මේ විදිහට එයා ටෙස්ට් දෙනවා. දැන් අපි හිතමු ඉංග්‍රීසි ටු ස්පැනිෂ් කියලා අපි ඒක ක්ලික් කරමු. රයිට්. ඉතින් මෙන්න මේක ටෙස්ට් සිලබස්. ඉතින් මෙන්න සිලබස් එකක් තියෙනවා, ප්‍රපොසිෂන්ස්, ආර්ටිකල්ස්, ප්‍රොනවුන්ස්, අනන්තවත් දේවල්. ඒ කියන්නේ මේකේ මේ ඔයාගේ ටෙස්ට් එකට විනාඩි 40, දැන් මේක පල්ලෙහාට යනකොට පේනවා ඩියුරේෂන් එක විනාඩි 40යි. questions එකට විනාඩි 40 multiple choice questions තියෙන, ඒ කියන්නේ ටික් කරලා දාන්න තියෙන මේවා. ඊට පස්සේ ඔයාලට instructions දීලා තියෙනවා. ඊට පස්සේ අන්තිමට තියෙනවා start test කියලා. ඉතින් මෙන්න මේ ඊට පස්සේ test syllabus එකේ ඔයාලට මෙතන දීලා තියෙනවා ඔයාගේ syllabus එකට මොනවද දෙන test කියලා. ඉතින් මෙන්න මේ දේවල් එක්ක ඔයාලට මෙන්න මේ test වලට මුහුණ දෙනකොට ඔයාගේ profile එකේ තියෙන validity එක, ඒ කියන්නේ ෆිබර් එකෙන් දෙන ටෙස්ට්, මෙයා මෙන්න මෙච්චා ටෙස්ට් කම්ප්ලීට් කරලා තියෙනවා, මෙයාට මෙන්න මෙච්චා දේවල් පුළුවන් කියලා ෆිබර් එකෙන් ඔයාව රෙකමෙන්ඩ් කරනවා මෙන්න මේ මේ ජාතියේ ටෙස්ට් කරලා පස්සේ. දැන් අපි බලමු තව ටෙස්ට් මොනවද තියෙනවා. මෙතන ට්‍රාන්ස්ලේෂන් ස්කිල්ස් කියලා එකක් තියෙනවා, ඊට පස්සේ කම්පියුටර් ස්කිල්ස් කියලා තියෙනවා, ඒකේ 3D ප්‍රින්ටින්, මැග්නටෝ, මයික්‍රොසොෆ්ට් ඇක්සස්, එක්සෙල්, ඔෆිස්, ඒ දේවල් තියෙනවා. ඊට පස්සේ ග්‍රැෆික් ඩිසයිනින්, 3D Max, Action Scripts, Action Script Mac, Mac OS එකේ, ඊට පස්සේ Adobe Dreamweaver, Adobe Fireworks, ගොඩක් දේවල්. ඊට පස්සේ තපල් යනකොට Finance and Accounting, Accounting, Assistant Revenue, ගොඩක් දේවල්. ඊට පස්සේ තව පල්ලෙහාට යනකොට Networking, Cisco Networking තියෙනවා, Apache, Active Directory, Firewall Concept, Internet Security, Networking Concept, TCP IP, VPN, අනන්තවත් ටෙස්ට් ගොඩක් තියෙනවා මේකේ. ඉතින් ඕගොල්ලෝ මේ ටෙස්ට් ඔයාට පුළුවන් ක්‍රයිටේරියාක මොකද්ද? ඔයාට පුළුවන් සොෆ්ට්වෙයාර් ඉංජිනියරෙන්ද? ඔයාට පුළුවන් ෆොටෝෂොප්ද? ඔයාට පුළුවන් 3D Max'ද? හිතන්නේපා. ඔයා මෙන්න මේ ටෙස්ට් එකක් අරගෙන කරන්න. කරාට පස්සේ ඔයාගේ account එකේ validity එක ගොඩක් වැඩි වෙනවා. Right. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මූලිකවම, ඒ කියන්නේ බේසික්ම Fiverr account එකක ඔයාට කරගන්න තියෙන දේවල්. Right. ඊට පස්සේ ඊළඟ දේ තමයි මෙන්න මෙතන තියෙනවා. දැන් අපි ඉස්සෙල්ලා save changes දුන්නට පස්සේ it seems that you don't have any active gigs get selling. Right. ඔයාට sell කරන්න gig එකක් කියලා ගැත් තියෙනවා. ඒ කියන්නේ gig එකක් කියලා මුලින්ම අදහස් කරන්නේ මං ඔයා හිතන්න කඩේක බඩුවක් විකුණනවා කියලා. ඉතින් මේ කඩේක බඩුවක් විකුණනකොට ඔයා ඒ බඩුව ගැන description එකක් තියෙනවා. ඒ කියන්නේ ඒ බඩුව මොකක්ද කියලා තියෙනවා. ඉතින් අපි හිතමු බිස්කට් පැකට් එකක් කියලා. බිස්කට් පැකට් එකේ කවර තියෙනවා lemon puff කියලා. රයිට්. මම උදාහරණයක් විදියට ගන්නෙ lemon puff කියලා තියෙනවා. රයිට්. ඒ lemon puff කියලා ගහලා තියෙන කවර ඒ වාට පේනවා තියෙන lemon puff බිස්කට් එක තියෙනවා, ගහන කම්පැනිේ නම තියෙනවා, expiry date ඒ දේවල් තියෙනවා, අඩංගු ද්‍රව්‍ය තියෙනවා. ඉතින් මේ හැමදේම ඒ කවර තියෙනවා. නමුත් ඒ කවර ඇතුලේ තියෙන බිස්කට් එක විතරයිනේ.
අන්න ඒ වගේ තමයි මේ ගිග්ස් කියන જાතිය. ඔයා කරන්න බලාපොරොත්තු වෙන දේවල්, ඒ කියන්නේ ඔයාට කරන්න පුළුවන් දේවල් මෙන්න මේ ගිග් එක ඇතුළ සම්පූර්ණයෙන්ම අඩංගු වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාට පුළුවන් කියන්නේ ඔයා දැනට කරලා තියෙන දේවල් ෆොටෝස් විදිහට මේ ගිග් වලට දාලා තියන්න ඕනේ. ඒ කියන්නේ ඒහා සම්බන්ධ දැන් ඔය ලෝගෝ ඩිසයිනින් කරන එක ගැන නම් ඔයා ඩිසයින් කරපු ලෝගෝස් දෙක තුන, ඒ කියන්නේ පාවි පහක් කියලා හිතමු, ෆොටෝස් පහක් අරගෙන මේ ගිග් එකට දැම්මට පස්සේ එයා දැන් අපි හිතන්න මම කස්ටමර් කෙනෙක් කියලා මම කස්ටමර් ගිහලා බලනවා ආගේ ගිග් එක ගිහලා බලනකොට මට ෆොටෝස් පහක් පිළිවෙලට දකින්න දෙනවා. එතකොට මම බලනවා මෙයාගේ වැඩ මොන වගේද, කොච්චර නීට් එකකට මෙයා වැඩ කරන්න පුළුවන්ද. අන්න ඒ ක්‍රයිටීරියාස් අපි බලන, ඒ කියන්නේ ඒ කස්ටමර් බලනවා ඔයාගේ ගිග් එක හරහා. රයිට්, අපි යමු දැන් ගිග් එකක් කොහොමද ක්‍රියේට් කරන්නේ කියලා බලන්න. රයිට්, ඉතින් ආඩ ෆුල් ටියුටෝරියල් එකක් මෙතන ගන්න පුළුවන් කොහොමද ගිග් එකක් හදන එක ගැන කියලා. ඉතින් මං කියලා දෙන්න දේ ඔයාලට තේරුම් නැති වුණොත් ඔයාලට මෙන්න මේ වීඩියෝ එකකට ගිහිල්ලා බලා ගන්න පුළුවන් කොහොමද ගිග් එකක් හදන්න කියලා. රයිට්, මේකේ මෙයා තුනක් තියෙනවා. ඉතින් ෆිවර් එක යනකොට මේක කන්ටිනියු කරගෙන යන්න. ඒක ඔයාට තියෙන්නේ කොහොමද ගිග් එකක් හදන්නේ කියලා. ඊට රයිට්, ඊට පස්සේ සක්සස්ෆුල් ප්‍රොෆයිල් එකක් හදා ගන්න ඕන මුලින්ම. ඉතින් ආ දැනටමත් එක හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ ක්‍රියේට් යුවර් සෙලින් ප්‍රොෆයිල්. රයිට්, මේ තියෙන්නේ ඔයාගේ දෙවෙනි කොටස. මේක තමයි සෙලින් ප්‍රොෆයිල් කියන එක. ඉතින් ඔයාට මෙතන උඩින් දකින්න හම්බ වෙනවා පර්සනල් ඉන්ෆර්මේෂන්, ප්‍රොෆෙෂනල් ඉන්ෆර්මේෂන්, ලින්ක් අකවුන්ට්ස්, අකවුන්ට් සිකියුරිටි අනේ දේවල්. මෙතන කම්ප්ලීටේෂන් රේට් එක 10%. රයිට්, මෙන්න මේ ටික තමයි ඊළඟට ඔයාලට කම්ප්ලීට් කරන්න තියෙන්නේ. බොහොම ලේසි, අපි කම්ප්ලීට් කරගෙන යමු. ෆුල් නේම් එක, මගේ නේම් එක ගහනවා. ඊට පස්සේ ප්‍රොෆයිල් පිච් එක, මෙතන පිච් එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඩිස්ක්‍රිප්ෂන් එකට ඔයා කැමති, ඔයා කියන්නේ අතනට දාපු ඩිස්ක්‍රිප්ෂන් එක මෙතනට දාන්න. ඊට පස්සේ ලැන්ග්වේජස්, ඒ කියන්නේ අතන තාමත් කම්ප්ලීට් කරගෙන නැති හින්දා තමයි මෙන්න මේ දේවල් ටික එන්නේ. නැත්නම් ඔයා මුලදී පෙන්නපු දන්න කම්ප්ලීට් කරා මේ ටික දැනටමත් ෆිල් වෙලා තමයි තියෙන්නේ. රයිට්, මම දැනට කම්ප්ලීට් මොකක් කරේ කම්බෝඩ මේකක් ගන්නවා. ඇට්ලීස්ට් 150 ඩිස්ක්‍රිප්ෂන් අපි ෆිවර් සෝරි දැනට ෆිවර් එකට ඩිස්ක්‍රිප්ෂන් එකක් අරගෙන දානවා. එතන නෝමල් මං ටෙක්ස්ට් එකක් නිකන් කොපි කරලා ගන්නවා. රයිට්, මෙතනට මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එකක් ආව දාන්න ඕනේ. දාලා ඉවරලා වචන අකුරු 600, අකුරු 600ද වචන 600, වචන 600ය වචන නෑ අකුරු 600ක්, අකුරු 600ක ගික් ඩිස්ක්‍රිප්ෂන් එක තමයි ඔයාලට දාන්න ඕනේ. රයිට්, ඊට පස්සේ ලැන්ග්වේජ් සිලෙක්ට් කරලා ඉවරලා ඔයාලට තියෙන්නේ මේක දෙන්න. රයිට්, මට මං හිතන්නේ ෆොටෝ එකකුත් දාන්න දෙයි, මේක නැත්තම් යන්න දෙන්නේ නැහැ. අපි බලමු ෆොටෝ එකක් දාන්න. රයිට්, මං හදපු ලොගෝ එකක් තියෙනවා. රයිට්, පස්සේ කන්ටිනියු දෙන්න තියෙන්නේ. රයිට්, ඒ ෆොටෝ එකත් අනිවාර්යෙන්ම ආ දෙන්න ඕනේ. දුන්නාට පස්සේ ඔයාලට සෙකන්ඩ් ස්ටෙප් එකට යනවා. රයිට්, ඊට පස්සේ යෝ ඔකියුපේෂන්. ඔයා මොන වගේ තනතුරද දාන්නේ? දැන් මම මේකේ මගේ තනතුර කියන මට, ඒ කියන්නේ මම අපි ග්‍රැෆික් ඩිසයිනින් කියන රවුන්ඩ් මම ග්‍රැෆික් ඩිසයිනින් කරන්නේ. රයිට්, මට පුළුවන් ලෝගෝ ඩිසයිනින් කරන්න පුළුවන්, ටී-ෂර්ට් මට ඒව කරන්න පුළුවන්. ඊට පස්සේ ගේම් ඩිසයිනින් නම් බෑ. ඊට පස්සේ ෆොටෝෂොප් එඩිටින්, සෝෂල් මීඩියා ඩිසයින්, රයිට්, මට ඔන්න ඔය හතර පුළුවන්. ඔය හතර පුළුවන්. ඊට පස්සේ ස්කිල්ස්. රයිට්, මෙන්න මෙතන ඔයාලට තියෙන ස්කිල්ස් දාන්න ඕනේ. ඒ වගේම එක්ස්පීරියන්ස් ලෙවල් එක දාන්න ඕනේ. රයිට්, මේකේ දැන් උදාහරණ කිව්වා තියෙන ඇඩ් ස්කිල් එක්සැම්පල් වොයිස් ටැලන්ට් කියලා. ඉතින් මම මේකට දානවා ෆොටෝෂොප්. මෙහෙම ගහනකොට එයා අපිට පොප් අප් කරනවා මොනවද තියෙන කියලා. දැන් මම මෙතන Adobe Photoshop කියන එක සිලෙක්ට් කරනවා. Adobe Photoshop කියන එක සිලෙක්ට් කරලා මම මේකට දානවා ඉන්ටර්මීඩියට් ලෙවල් එක.
එකන මම තාම සාමාන්‍ය මට්ටමක ඉන්න කියලා ඊට පස්සේ ඇඩ් දෙනවා රයිට් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන දැන් Photoshop level එක intermediate කියලා ඊට පස්සේ suggestions logo design photo editing එකන ඒ හා සම්බන්ධ ඒ හා related වන ඒවා මෙයා auto අපිට select කරලා දෙනවා දැන් මම logo design photo editing කියලා ඒක photo editing දුන්නා ඊට පස්සේ level එක intermediate ඇඩ් කළා ඊට පස්සේ යා තව ඒවා දෙනවා අන්නේ විදිහට ඔයාලට තියෙන skills ඕනතරම් ප්‍රමාණයක් මේකට දාන්න පුළුවන් right it was educations educations out of metal the educations well the country of your of college or university mom then sri lanka kiya select karna it was abhi karna sure pera pera denia central college සසවි වෙන කොලේජ් මහාවිද්‍යාලය පේරාදෙණිය සම්මෙව ඔයා වැඩ කියන්නේ ඔයා ඉන්න මොකක් හරි එක මම දැන් NIBM කියලා NIBM right NIBM නයි NIBM ඊට පස්සේ ටයිටල් එක ඔයාට තියෙන්නේ මොකක් මොන ලෙවල් එක එකක්ද කියන්නේ ඔයා කරපු හිතන්න මේකක් කියලා BSc මේකක් කරා කියලා ඉතින් අන්න ඒ වගේ එකක් ඊට පස්සේ computer engineering එකක් දාලා මම එක දානවා 2018 අනේ වගේ graduate වෙලා දැන් 2018 අනේ වගේ ඔයාලට තියෙන දේවල් කියන්නේ මේකට ඔයා කියන්නේ ගොඩක් කලාවට ඔයා මේකට දාන්න ඕනේ ඔයා ඇත්තටම ඉගෙන ගන්න තියෙන දේවල් ඒ දේවල් දාන්න සහ මේකට දැන් මම tip එකක් තමයි කියන්නේ දැන් යන්නේ ඔයා මේකට ගොඩක් කලාවට දානකොට ඔයා කරන gig එකට related වෙන විදිහටත් එකක් දෙකක් මොකක් හරි දාන්න. මොකද මේක verify කරන්න නැහැ. verify කරන දේවල් නැහැ අතටම. ඒක නිසා gig එකට පොඩ්ඩක් සාමාන්‍ය related වෙන විදිහට දාන්න. right ඊට පස්සේ ඔයාලට personal website එකක් තියෙනවා නම් ඒ website එකේ link එක දාන්න පුළුවන්. ඊට පස්සේ continue දෙන්න තියෙන්නේ. right මොකක් හරි අවුලද? occupation එක yes all right. occupation එකේ මෙතන දැනට 2018 වගේ නම් 2010 2019 වෙනකම් occupation එක තියෙනවා right ඊට පස්සේ link accounts මෙන්න මේකට මෙන්න මේ ඔයාලට accounts මොනවද තියෙනවනේ I think මෙන්න මේ දේවල් වලට link කරලා ඔයාගේ account එක professional විදිහට කියන්නේ secure කරගන්න පුළුවන් ඊට පස්සේ ඔයාගේ phone number එක email එක verify කරන්න ඕනේ අනිවාර්යයෙන්ම ඉතින් මේ දෙක කරන්න ඕනේ. ඉතින් අපි මුලින්ම ඊමේල් එක වෙරිෆයි කරගත්තා. ඊළඟට තමයි ෆෝන් නම්බර් එක තියෙන ෆෝන් නම්බර් එක වෙරිෆයි කරගන්න. ඉතින් ওই විදිහට හැමදේම ඉල්ලන හැමතොහොතකම ඔයා දුන්නට පස්සේ ඔයාගේ මෙන්න මෙතන උඩ තියෙන කම්ප්ලිටේෂන් රේට් එක 100% වෙනකම්ම පිරෙනවා. ඉතින් ඒක 100% කම්ප්ලිටේෂන් එක පිරෙන එක ඔයාගේ account එකට ගොඩක් වැදගත් වෙනවා අනිවාර්යයෙන්ම. right ඉතින් you are almost done 30 minimum 65 වෙනකම් මේක කම්ප්ලීට් කරන්න ඕන. ඉතින් මට ඒ විදිහට කම්ප්ලීට් කරන්න විදිහක් නැහැ. මොකද මම මේකට දැනට දුන්නේ ගොඩක් ඒවා. ඉතින් මම දුන්නේ නැහැ. මොකද මගේ පර්සනල් ගොඩක් දේවල් මගේ ඇත්ත FIFA account එකේ තියෙන නිසා. right ඒක නිසා අපි දැන් යමු කම්ප්ලීට් කරමු මගේ ඇත්ත FIFA account එකට. right ඉතින් අපි FIFA account එකට යමු. okay right මේ තියෙන මගේ ඇත්ත FIFA account එක right මම දැන් මගේ personal gig එකට යන්නම් මේකට. ඉතින් ගියාට පස්සේ මම දැනට මෙතන දෙකක් දාලා තියෙනවා I will do type settings data entry and any other කියලා මේකට කියන්නේ මම data මට data entry කරන්න පුළුවන් කියලා. ඒ වගේම තමයි ඊළඟට මම දාලා තියෙනවා I will selling photos and edit photos. ඒ කියන්නේ මම photos edit කරනවා සහ මම ෆොටෝස් ගහපුවා විකුණනවා කියලා. ඒ කියන්නේ ඔයාලට එහෙම කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා තියෙන කියන ස්වභාවය nature එකේ තියෙන ෆොටෝස් ගහලා ඒ ෆොටෝස් ලස්සන කලර්ස් විදිහට එඩිට් කරලා ඒවා විකුණන්න හදාගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයගොල්ලෝ chance එකක් තියෙනවා මේකේ. ගොඩක් හිතන්න නැති පැති වලින් මේකේ හොඳ ආදායමක් ගන්න පුළුවන් තැනක් තමයි මේ Fiverr කියන්නේ. right ඉතින් ඔන්න ওই විදිහට තමයි මේ වෙන තියෙන. ඉතින් අපි create gig එකට යමු. ඔයගොල්ලන්ට සහල කොහොමද gig එකක් හදාගන්නේ කියලා. right ඉතින් gig title එක I will do කියලා තියෙනවා. I will do මම data
data entry කියලා ගන්නවා. දෙකිට ටිකක් අවුරුදු perfect and correct data anchor for you. ඉතින් ඔන්නම ගහලා ඊට පස්සේ category එක මම දානවා writing and translation වලට. ඊට පස්සේ select subject, ඊට පස්සේ resume writing data entry කියලා එකක් නැද්ද? අපේ දැනට technical writing කියලා දාමු. ඊට පස්සේ git metadata. ඉතින් metadata එකේ ඔයාලා මෙතන කරන්න තියන්නේ يعني ඔය industry එකේ කොහොමද මොන වගේ expertise කෙනෙක්ද කියනමු. ඔයාලා මොන වගේ professional ගතියක් තියනවද කියලා ඒ කියන්නේ මං general කියලා දාන ඉතින් languages මට يعني මං දැනට technical writing කියලා දාපු වෙන ඉතින් ඔය එක depend වෙනවා එතන දාන එක සම්බන්ධව. ඉතින් මම දැනට මෙතන ඉංග්‍රීසි කියලා දානවා. ඊට පස්සේ document type එක දාමු, reports කියලා, scripts කියලා දාමු. ඊට පස්සේ search tags වලට දානවා, data collection, data entry, data entry, data programming, data design ඔන්න වගේ මොන හරි කියන එතන suggest කරනවා ඔයාලට කැමති එකක් ඒ විදිහට දාගෙන දාගෙන යන්න පුළුවන්. up to 5 terms. ඒ කියන්නේ keywords 5යි දාන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් ඔයා එතන හරියටම ඔයාට ඔයාගේ gig එක represent කරන අනිවාර්ය keywords ටික දාන්න අනිවාර්යයෙන්ම එතනට. right. මම ඊට පස්සේ මේක save and continue දෙනවා. දුන්නාට පස්සේ එයා ඒක changes save කරගන්නවා. ඊට පස්සේ ඊළඟ දේ තියෙන්නේ pricing. ඉතින් මෙන්න මෙතන pricing වලදී ඔයාගේ gig එක ඔයා ඒ කියන්නේ ඔයා දෙන ඔයාගේ දේවල් කියන්නේ ඔයා offer කරන gig එක කොටස් තුනකට ගන්නවා. ඉතින් එකක් basic එක, standard එක, premium එක. ඉතින් ඔයා මේකේ mention කරන්න ඕනේ මොවා මොනවද මේක කරන්නේ කියන්නේ. ඔයාගේ ඩොලර් 5 rate එකට ඔයා ඔයාගේ service එකද දෙන්නේ? ඊට පස්සේ ඩොලර් 10 rate එකකට ඔයා කොච්චරක් වැඩ කරලා මොනවාගේ service එකද දෙන්නේ? ඊට පස්සේ premium service එකේදී ඔයා කොච්චරක් අය කරනවද? එයාට ඒවට දෙන services මොනවද? අන්න ඒ වගේ ගොඩක් දේවල් මේකේ අනිවාර්යෙන් අපි enter කරන්න ඕනේ. ඉතින් මම දැනට කරපු gig එක මම එහෙම පෙන්වන්නම් මම මොනවද කරලා තියෙන කියලා. right. I will do type setting. මම type settings කරන එක ගැන gig එකක් දාලා දෙනවා. ඉතින් අන්න ඒ gig එක මම ඕගොල්ලන්ට පෙන්වන්නම් කොහොමද කරලා තියෙන කියලා. ඊට පස්සේ ඒකේ gig view මගේ gig එක බලලා තියෙන අය තමයි ඒ ඉන්නේ. මේක edit එකකට යනවා. gig එක edit කරන්න. right. මේ දෙන්නේ මගේ පළවෙනි ස්ටෙප් එක. මේක gig එකේ මම මොනවද දාලා තියෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති business data entry. ඊට පස්සේ data entry කරන දේවල් මොනවද. ඊට පස්සේ pricing list එක බලුවොත් ඕගොල්ලන්ට පේනවා ඇති basic එක, star, standard, premium. ඒ set එකට මම නම් තුනක් දාලා තියෙනවා, star, crystal, diamond කියලා. ඊට පස්සේ ඒ වට description එකක් දාලා තියෙනවා, delivery dates දාලා තියෙනවා, hours of working, working hours දාලා තියෙනවා, format and cleanups ඒවා දීලා තියෙනවා. දීලා තියෙන ඒවා ඒ මේ වලට විතරයි. ඒ කියන්නේ crystal එකට, diamond ඒ profile දෙකට විතරයි. ඊට පස්සේ revisions හැම එකටම මම එක ගන්න දීලා තියෙනවා. ඒ කියන්නේ ආය revision එකක් කරනවා නම් යා මොකක් වැරද්දක් තියෙනවා නම් මම ඒකයි හදලා දෙනවයි කියලා. ඊට පස්සේ මගේ price list එක තමයි මේ දාලා තියෙන්නේ. ඊට පස්සේ additional hours වැඩ කරනවා නම් මම ඒවට ගන්න additional charges, ඊට පස්සේ extra fast delivery වලට කොච්චර කය කරනවද අන්න ඒ වගේ දේවල් මේකේ දානවා. ඊට පස්සේ briefly describe your gig. ඉතින් ඔය gig එක ගැන පොඩි describe එකක් අනිවාර්යෙන් කරන්න ඕනේ. මේක මොන වගේ gig එකක්ද? ඔයාලට questions frequently asked questions. ඉතින් questions on මොන වගේ questions තියෙනවා නම් ඔයාලට customer ගෙන් දැනගන්න. ඒ කියන්නේ මොන වගේ gig එකක්ද? මේක කොච්චර ලොකු එකක්ද? ඔයාලට හදිස්සිද අනිත් වගේ questions දෙක තුනක් දාලා ඉවරලා ඔයාලට අහන්න පුළුවන් customer ගෙන් brief idea එකක් ගන්න පුළුවන් කස්ටමර් මොන වගේ අවස්ථාවකද මේ gig එක ඔයාලට දෙන්නේ කියලා. right. ඉතින් අන්න ඒ දේවල් තමයි වැඩිම තියෙන. ඊට පස්සේ gallery එකට ගියොත් gallery එකේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් මම මේ දාලා තියෙන photos. ඉතින් ඒ කියන්නේ මොනවද CV හදපුවා, ඊට පස්සේ analyst කරපුවා, ඒ වගේ දේවල් වල photos දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් පොඩි video clip එකක් හදලා දාන්න. ඊට පස්සේ gif එකක් දාන්න.
PDFවලින් ජිෆ් එකක් හදා මේ ගැන ජිෆ් නෙමෙයි ගිග් එකේ PDF එකක් හදලා මේකට දාන්න කියන්නේ ඔයා කරපු එකක් ලයිව් මේගොල්ලන්ට බලාගන්න කොහොමද මෙයා මේක කරලා තියෙන්නේ කියලා. ඉතින් අන්න ඒ වගේ දේවල් ඇඩ් කරලා ඔයාගේ ප්‍රොෆයිල් එක තාමත් හොඳට හදාගන්න පුළුවන්. රයිට්. මම ඒ ඔයගොල්ලන්ට මම පෙන්නුම් මම දැනට හදපු එකක්. ඉතින් ඔන්න ওই විදිහට තමයි Fiverr account එකක් නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා සරලව ඔයගොල්ලන්ට කියලා දුන්නේ. ඉතින් වීඩියෝ එක ටිකක් දිග වෙන්න පුළුවන්. ගොඩක් විස්තරාත්මකව තමයි මම මේ වීඩියෝ කරේ. ඉතින් ඔයගොල්ලන්ට සමහරක් ගාඩ මේක වැඩි වෙන්න පුළුවන් කට්ටිය සීක් කර කර බලන්න ඇති. ඉතින් බලන කට්ටිය අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වෙන්න පුළුවන් වෙයි. ඉතින් මේ විදිහට ගික් කරලා දාන්න දැම්මට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න හම්බ වෙනවා ඔයගේ ගිග් එක කොච්චරක් මිනිස්සු දැනෙත් දැනට බලලා තියෙනද. මගේ මෙතන ඉම්ප්‍රෙෂන්ස් එක ගිග් එක 43 ගිග් එකේ 43 දෙනෙක් බලලා තියෙනවා. වියුස් 7යි 18යි. ඉතින් ඒ විදිහට මේ ඔයගේ ගිග් එක මිනිස්සු බලනවා. ඒ බලපු ඉම්ප්‍රෙෂන් රේට් එක තමයි ඒ තියෙන්නේ. ඉතින් ඒ අතරතුර ඒගොල්ලන්ට මොකක් හරි වැඩක් තියෙනවා නම් අනිවාර්යෙන් ඒකට ඔයාට රිප්ලයි එකක් අනිවාර්යෙන් දානවා. ඉතින් ඒ විදිහට අනේ ඕගොල්ලෝ ගිග් හදලා දාන්න දාලා මේ විදිහට දාලා අනිවාර්යෙන් ඕගොල්ලන්ට මේව ගෙන්න ගන්න කස්ටමර්ස්ලා ගෙන්නගෙන වැඩ කරලා ඕගොල්ලන්ට සල්ලි හොන්න පුළුවන් සුපිරිම තැනක් තමයි Fiverr කියන්නේ. රයිට්. ඉතින් මම ඉස්සරහට බලාපොරොත්තු වෙනවා කොහොමද Fiverr වල ඕඩර්ස් වැඩි කරගන්නේ. ඉතින් ඊට පස්සේ මේ වටේ තියෙන කෙටි ක්‍රම මොනවද? කට්ටිය හැකින් සයිට් වලින් ගියල කියන්නේ පොඩි පොඩි හොරපාරවල් වලින් ගිහිල්ලා කොහොමද Fiverr orders ගන්න අනේ වගේ දේවල් ගැන කතා කරන්න ඉස්සරහට මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඒ දේවල් ගැන දැනගන්න මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න. ඔයගොල්ලෝ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. මගේ social media තියෙනවා අනිවාර්යෙන් follow up කරලා join වෙලා ඉන්න. ඉතින් අපි ආයෙමත් දවසක හම්බ වෙමු අලුත් වීඩියෝ එකකින් අලුත් education or gaming video එකකින් අපි ඉස්සරහට හමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.